අපි හදාගන්න යන්නේ hologram projector එකක්. මේක හදන්න අපිට අවශ්‍ය වෙනවා binding කොලයක්, සුදු A4 කොලයක්, මේක කපා ගන්න කතුරක් හරි paper cutter එකක් හරි, මේක අලව ගන්න cello tape හරි glue gun එකක් හරි, සහ මේක ඇඳ ගන්න පෑනක්. කොලේ මැදින් ඉරක් ඇඳගමු. ඊට පස්සේ ඒකට හරියටම ලම්බකව දෙපැත්තට සෙන්ටිමීටර භාගය ගානේ එන විදියට ඉරක් ඇඳගමු. ඊට පස්සේ සෙන්ටිමීටර් 3මාරක් උඩින් ඉරක් ඇඳගමු දෙපැත්තටම සෙන්ටිමීටර් 3 ගානේ එන විදියට. ඊට පස්සේ අපි ඇඳපු ඉරි ටික යා කරගමු. දැන් අපි ඇඳපු කොලේ උඩින් බයින්ඩින් කොලේ තියාගෙන ඇඳපු රූපේ 4 පාරක් පිටපත් කරගමු. පිටපත් කරනකොට එකින් එක අඳින්න නැතුව මම කරන විදියටම අඳින්න. එතකොට ලේසි. දැන් අපි ඇඳගත්ත කොටස් 4 කපාගමු. කපනකොට හරියටම ඇඳගත්ත ඉරි උඩින්ම කපන්න. දැන් අපි කපාගත්ත කොටස් සෙලෝ ටේප් මගින් එකට අලව ගමු. අලවනකොට යට කොටස හරියටම එන විදියට අලව ගන්න. අන්තිමට අපිට එන්නේ පිරමීඩයක වගේ හැඩයක්.